Welcome to the Easy English. Today we are going to learn phrasal verbs. අද අපි ඉගෙන ගන්න යන්නේ මේ phrasal verb ගැන. අපි එහෙනම් බලමු මොනවද මේ phrasal verbs කියන්නේ කියලා. බලන්න මේ වචන දෙක. look, after. look කියලා කියන්නේ බලන්න කියලා. එතකොට after කියන්නේ ඊට පසුව. එතකොට මේ වචන දෙකෙන් කියවෙන්නේ අර්ථ දෙකක්. හැබැයි ඔයාලා දැකලා ඇති ඇතැම් ස්ථානවලදී මේ look after කියන වචන දෙක එකටම යෙදලා තියෙනවා. එහෙනම් වෙනස් අර්ථ ඇති පද දෙකක් එකට යෙදලා එකම අර්ථයක් ප්‍රකාශ කරන පදවලට තමයි අපි කියන්නේ phrasal verbs කියලා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ look කියන පදයට එක්ක ඒ විදිහට යෙදිලා වෙනස් අර්ථයක් ප්‍රකාශ කරන පද ගැන. First one is look after. look after කියන එකේ meaning එක තමයි to take care of someone. ඒ කියන්නේ කිසියම් කෙනෙක්ව රැක බලා ගන්නවා කියලා කියන්න අපි භාවිත කරන්නේ මේ look after. එතකොට example එකක් විදිහට ඔයාලට දීලා තියෙනවා she looks after patients in a hospital. ඇය රෝහලේ රෝගීන්ව රැක බලා ගන්නවා. Second one is look at. meaning එක තමයි to move eyes to see someone or something. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙක් හෝ යම් කිසි දෙයක් වෙත ඇස්ගෙන යනවා. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙක් හෝ යම් කිසි දෙයක් දෙස බලනවා කියලා කියන තමයි මේ look at අපි භාවිත කරන්නේ. example එකක් විදිහට තියෙනවා look at me. මා දෙස බලන්න. look at me. Third one is look for. meaning එක to search for something or someone. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙක් හරි යම් කිසි දෙයක් හරි අපි සොයනවා කියලා කියන තමයි look for භාවිත කරන්නේ. example එක තමයි she is currently looking for a new job. ඒ කියන්නේ ඇය දැනට නව රැකියාවක් සොයමින් සිටිනවා. Fourth one is look up. meaning එක තමයි to search for information, usually in a dictionary, a reference book, etc. ඒ කියන්නේ අපි කලින් කිව්වා යම් කිසි කෙනෙක්ව එහෙම නැත්නම් යම් කිසි දෙයක් සොයනවට look for කියලා කියනවා කියලා. එතකොට මේ look up අපි භාවිත කරන්නේ dictionary එක එහෙමත් නැත්නම් පොතක තියෙන දෙයක් සොයනවට තමයි මේ look up භාවිත කරන්නේ. යම් කිසි තොරතුරක් සොයනවා කියලා කියන්න look up භාවිත කරනවා. example එක තමයි can you look up that word in the dictionary? ඔයාට පුළුවන්ද මේ වචනය ශබ්දකෝෂයෙන් සොයන්න කියලා තමයි කියන්නේ. Fifth one is look forward to. meaning එක to be excited about something that is going to happen. ඒ කියන්නේ සිදුවීමට යන දෙයක් පිළිබඳ උද්‍යෝගිමත් වීමට තමයි අපි look forward to පාවිච්චි කරන්නේ. example එකක් දීලා තියෙනවා I am looking forward to the weekend. ඒ කියන්නේ මම බලාගෙන ඉන්නවා සති අන්තය එනතුරු. දිනපතාම රැකියාවක නිරත වෙන අය සති අන්තයේ නිවාඩු යෙදෙනවා නම් එයාලා සති අන්තය එනකන් ආසාවෙන් උද්‍යෝගිමත්ව බලා සිටිනවට තමයි I am looking forward to the weekend කියලා කියන්නේ. Next one is look ahead. meaning එක තමයි to think about the future. ඒ කියන්නේ අපේ අනාගතය ගැන හිතනවා කියලා යම්කිසි වාක්‍යයකින් අපි කියනවා නම් look ahead භාවිත කරන්න පුළුවන්. example එක it's time to forget the past and look ahead. මේක තමයි අතීතය අමතක කර ඉදිරිය බැලීමට කාලය තමයි ඒක කියලා මේ වාක්‍යයෙන් කියවෙන්නේ. Next one is look back. meaning එක to think about the past. ඒ කියන්නේ අතීතය ගැන සිතනවා කියලා කියන්න අපි පාවිච්චි කරනවා look back. example එක තමයි in his old age he often looks back on his life. මහලු වියේදී ඔහු බොහෝ විට ඔහුගේ ජීවිතය දෙස ආපසු හැරී බලයි. ඒ කියන්නේ
අපි ඕනම කෙනෙක් වයසට ගියාම අපේ පරණ මතකයන් අලුත් කරගන්නවා, මතක් කරමින් සිටිනවා කියලා තමයි මේ look back කියන එක භාවිත කරලා තියෙන්නේ. Next one is look around. meaning එක වෙන්නේ to turn your head. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් හිස හරවා එයාගේ වටේ බලනවා නම් අපි භාවිත කරනවා look around කියලා. example එකක් දීලා තියෙනවා he heard a voice behind him so he looked around but couldn't see anyone. ඒ වාක්‍යයෙන් මොකක්ද කියන්නේ? ඔහුට පිටුපසින් හඬක් ඇසුණු නිසා ඔහු හිස හරවා බැලුව නමුත් ඔහුට කිසිම කෙනෙක් පෙනෙන්නට සිටියේ නැහැ කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. Next one is look away. meaning එක to turn your head, eyes away, look elsewhere. ඒ කියන්නේ ඔයාලගේ හිස එහෙම නැත්නම් as ඉවතට හරවා බලනවට අපි කියනවා look away කියලා. ඕනිම තැනක් බැලීමට තමයි මේ look away කියලා කියන්නේ. example එක the scene was so amazing that we couldn't look away. ඒ වාක්‍යයෙන් කියවෙන්නේ අපිට අහක බලාගෙන ඉන්න බැරි තරමටම ඒ දසුන සුන්දරයි කියලා. Next one is look down on. meaning එක to consider someone inferior. අපි මේ look down on භාවිත කරන්නේ කිසියම් කෙනෙක්ව පහත් කරලා කතා කරන්න අපි look down on භාවිත කරනවා. example එක දීලා තියෙනවා he looks down on his colleagues because he thinks he is better than they are. ඒ වාක්‍යයෙන් කියවෙන්නේ ඔහු තම යාළුවන් දෙස පහත් ලෙස බලන්නේ ඔහු එයාගේ යාළුවන්ට වඩා උසස් කියලා හිතන නිසා කියලා. Next one is look up to. meaning එක to respect or admire someone. ඒ කියන්නේ යමෙකුට ගරු කිරීම එහෙම නැත්නම් අගය කරනවා කියලා කියන්න අපි භාවිත කරනවා look up to. example එක he really looks up to his father. ඒකේ තේරුම තමයි ඔහු ඇත්තටම ඔහුගේ පියාගෙන බලනවා කියලා තියෙන්නේ. Next one is look into. meaning එක වෙන්නේ to investigate or examine. ඒ කියන්නේ යම් දෙයක් විමර්ශනය කරනවා එහෙම නැත්නම් පරීක්ෂා කරනවා කියලා කියන්න look into භාවිත කරනවා. The police are looking into my case. පොලිසිය ඇත්ත වශයෙන්ම මගේ නඩුව පිළිබඳව විමර්ශනය කරනවා. Next one is look out. ඒකේ තේරුම to be careful. ඒ කියන්නේ ප්‍රවේශම් වන්න. example එකක් දීලා තියෙනවා you should look out when you cross the road. ඒ කියන්නේ ඔබ පාර හරහා යන විට ප්‍රවේශම් වන්න කියලා. Next one is look over. meaning එක to examine something. ඒ කියන්නේ යම් දෙයක් පරීක්ෂා කරනවා කියලා කියන්න අපි භාවිත කරනවා look over. example එක he carefully looked over the contract before singing it. ඔහු ගායනා කිරීමට පෙර කොන්ත්‍රාත්තුව පිළිබඳව හොඳින් සොයා බැලුවා කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. Next one is look through. meaning එක to read something quickly. ඒ කියන්නේ යමක් ඉක්මනින් කියවනවා කියලා කියන්න අපිට භාවිත කරන්න පුළුවන් look through. example එක I looked through the newspaper while I was waiting. මම බලාගෙන සිටින අතරතුර පත්තරය කියවුවා කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි look කියන පදයට එක්ක මේ phrasal verbs නිර්මාණය වෙලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ එක හොඳින් නරඹුවා නම් මේ වීඩියෝ එක හොඳයි නම් මගේ YouTube නාලිකාව subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් සියලු දෙනාටම සුබ දවසක්.